හලෝ යාළුවනේ, මම වසන්ත. ඊයේ මට වයිට් බෝඩ් එකක් සෙට් වුණා. අද මාකර් පෙන් එකක් නෑ. YouTube කරනවා කියන එක හිතන තරම් ලේසි නෑ කියලා මට අද තේරුණා. වීඩියෝ එකක් කරන්න ගියහම තමයි මේකේ අමාරුකම් තේරෙන්නේ. පොඩි පොඩි දේවල් නැතුව කොච්චර අමාරුද කියලා මට දැන් මාකර් පෙන් එකක් ගන්න යන්නත් වෙලාවක් නෑ. සල්ලිත් නෑ. ඉතින් මම තීරණය කරා අද මාකර් පෙන් නැතුව ඔයාලට මගේ කතාව කියන්න. මම කවුද කියලා දන්නේ නැති අයට කියන්න. මම NVQ level 3 කරපු සාමාන්‍ය කොල්ලෙක්. මාස ගාණක් තිස්සේ රස්සාවක් හොයනවා. ඒත් නෑ. ඉතින් අන්තිමේදි මං ගෙදරට බරක් වෙලා ඉන්න එක මට දරා ගන්න බෑ. ඉතින් මම අලුත් පාරක් හොයාගත්තා. ඒ තමයි YouTube. මං දැන් AI ඉගෙන ගන්නවා මේ ෆෝන් එකෙන්ම. මට ලැප්ටොප් නෑ, කැමරා නෑ, දැන් මාකර් පෙන් එකක්වත් නෑ. ඒත් යාළුවනේ මට තව එක දෙයක් තියෙනවා. මං මේක අතාරින්නෙම නෑ කියන එක.